ඔයාලම එකතු වෙන්නේ SSC ක්‍රිකට් මැච් සමගින් සුබ දවසක්. දනිෂ්ක ගුණතිලක කියන්නේ විනය ප්‍රශ්න නිසා ශ්‍රී ලංකාවට අහිමි වෙච්ච තවත් දක්ෂ ක්‍රීඩකයෙක්. ඕස්ට්‍රේලියාවේදී ඔහු ඇති කරගත් ගැටලුවෙන් පස්සේ ශ්‍රී ලංකාවේ අන්තර්ජාතික තරගාවලිවලට ක්‍රීඩා කිරීමට පවා ඔහුට අවස්ථාව නැති වී ගියා. ඒ වගේම ශ්‍රී ලංකාවේ තියෙන ක්‍රිකට් ක්ලබ්ස් තමන්ගේ ක්‍රිකට් ක්ලබ් එකට ක්‍රීඩා කරන්න ඔහුට අවසර ලබා දුන්නේ නැහැ. දනිෂ්ක ගුණතිලකට තමන්ගේ ක්‍රිකට් ක්ලබ් එකට ක්‍රීඩා කිරීමට අවසර දෙන්න SSC ක්‍රීඩා සමාජය තීරණය කරලා තියෙනවා. SSC ක්‍රීඩා සමාජය වෙනුවෙන් ඔහුට ක්‍රීඩා කිරීමට අවසර දෙන්න SSC ක්‍රීඩා සමාජයේ පාලන අධිකාරිය තීරණය කරලා තියෙනවා. මේ අවස්ථාවත් එක්කම ඔහුට මේජර් ක්ලබ් ලිමිටඩ් ඕවර්ස් තරගාවලියට ක්‍රීඩා කරන්න ඍජුවම අවස්ථාවක් ලැබෙනවා. මේ ලැබෙන අවස්ථාවෙන් හොඳින් ප්‍රයෝජන ගත්තොත් නැවතත් රට වෙනුවෙන් ක්‍රීඩා කරලා තමන්ගේ දක්ෂතා පෙන්වන්න ඔහුට හැකියාවක් ලැබේ. ඉතින් ධනුෂ්ක ගැන හොඳ ආරංචියක් අහන්න අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මේ වගේ තවත් ක්‍රීඩා තොරතුරු අරන් අපි ඉක්මනටම එනවා ඔයාලා ළඟට. channel එක subscribe කරලා bell button එකත් ඔබලා තියාගන්න. සුබ දවසක්.